හෙලෝ ගයිස්, ඇයි මම මෙච්චර ඉක්මනට තව වීඩියෝ අප්ලෝඩ් කරේ? ඇයි මෙච්චර පරක්කු වෙලා ටෙමු ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්නේ? ඔයත් තාම ඉන්විටේෂන් ලින්ක්ස් ෂෙයා කරනවද ටෙමු එකේ? ඔයාලා දැනටමත් දන්නවා ටෙමු එකෙන් ෆ්‍රී ගිෆ්ට් දෙනවා කියලා. අපිට තියෙන ලින්ක් එක ෂෙයා කරන්න අපිට කැමති ඕන දෙයක් ගන්න පුළුවන්. එහෙමද? කෝ ඔයා ගත්තද? සමහර YouTubersලා ටෙමු එකෙන් ගිෆ්ට් ගත්තා කියලා වීඩියෝස් අප්ලෝඩ් කරනවා. එයාලා කියනවා, අපි අහනවා. සමහර විට එයාලගේ ටෙමු ලින්ක්ස් වලින් නිව් යූසර්ස්ලා ටෙමු එක ඩවුන්ලෝඩ් කරන ඇක්සෙප්ට් කරන්න ඇති. මම වගේ. මොකද ටෙමු ෆ්‍රී ගිෆ්ට් ගැන වීඩියෝ එකක් මුලින්ම අප්ලෝඩ් කරාම හැමෝම යන්නේ ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන්. හැබැයි දැන් බහුතරයක් ටෙමු ඇප් එක ඩවුන්ලෝඩ් කරලා නිව් යූසර්ස්ලා අඩුයි. දැන් තාමත් ඔයා නිව් යූසර්ස්ලා හොයනවද? මමත් පිස්සුවෙන් වගේ ටෙමු ඉන්විටේෂන් ලින්ක් ෂෙයා කරා. මේ ග්‍රූප් එක බලන්න. තමන්ගේ කාලය නාස්ති කරලා ලින්ක්ස් වටේම ෂෙයා කරනවා. මේ වගේ තව ග්‍රූප් ගොඩක් ඇති. මේ මම හිටපු එක ග්‍රූප් එකක්. මේ ග්‍රූප් එකේ මාරම එක තමයි. කට්ටිය පර්සනල් මැසේජුත් එව්වා. ඔයා ඇක්සෙප්ට් කරොත් මාත් ඇක්සෙප්ට් කරන්නම් කියලා. ඒ වගේම මගේ යාළුවෝ හැමෝම වගේ ඉන්විටේෂන් ලින්ක්ස් එව්වා. කොහොමද මේක වෙන්නේ? මම කිව්වේ මේ ඉන්විටේෂන් සිස්ටම් එක බලන්න මේ චාට් එක. ඔයාට ඉන්විටේෂන් ලින්ක්ස් හතරක් එවනවා. ඔයා සිරිමල්, සුනිල්, සමන් කියන තුන් දෙනාගේ ඉන්විටේෂන් ඇක්සෙප්ට් කරා. හැබැයි කසුන්ගේ ඉන්විටේෂන් එක ඇක්සෙප්ට් කරන්න බැරි වුණා. ඇයි? නම කී අකුරෙන් පටන් ගන්න නිසාද? නෑ නෑ. ඒක තමයි රූල් එක. උපරිම තුනයි ඔයාට ඇක්සෙප්ට් කරන්න පුළුවන්. ඒක ඔයාටත් එහෙමයි, එයාටත් එහෙමයි. අනිත් කාරණේ තමයි ඔයා ඉන්විටේෂන් ලින්ක්ස් බහුතරයකට ෂෙයා කරත් සුළු පිරිසක් තමයි ඒ ලින්ක් එකෙන් ගිහින් ඇක්සෙප්ට් කරන්නේ. ඔයාලට ඉන්විටේෂන් ඇක්සෙප්ට් කරපු අය ටෙමු එකෙන් බලා ගන්නත් පුළුවන්. මගේ ගොඩක් යාළුවෝ මගෙන් ඔය කතාව ඇහුවා. ඉතින් ගොඩක් අය ඔයාව ඇක්සෙප්ට් කරන්නේ නැහැ. අන්තිම කාරණේ තමයි මං මේක ඔයාට කරන්න එපා කියන්නේ නෑ. ඔයාට කරන්න කියන්නෙත් නෑ. ඒක ඔයාගේ චොයිස් එක. ඔයාට අඩුම යූසර්ස්ලා 20කට වඩා ඉන්නවනම් ඒ කියන්නේ ඔයාගේ ඉන්විටේෂන් ලින්ක් එකෙන් ගිහින් ඒක ඇක්සෙප්ට් කරන අඩුම යූසර්ස්ලා 20කට වඩා ඔයාට ඉන්නවනම් ඔයාට පුළුවන් මේක try කරලා බලන්න. ඒ වගේම මේක සමහර ඇකවුන්ට් වලට වෙනස් වෙන්න පුළුවන්. මේකෙන් ගිෆ්ට් ගත්ත අය නැතුව නෙමෙයි, ගත්ත අය ඕන තරම් ඇති. ඒ එයාලා ෂෙයා කළා. ඔයාලටත් පුළුවන් try කරලා බලන්න. දැනටමත් ඔයාලා මේක කරලා ටයිම් එක වේස්ට් හෝ ස්පෙන්ඩ් කරලා ගිෆ්ට් ගන්නත් නැති නොගන්නත් නැති. ඉතින් අද වීඩියෝ එකෙන් මම හිතුවා.